සුබ දවසක් ඔයාලට. අද මම අරන් ආවේ ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන කාරණාවක් ගැන වීඩියෝ එකක්. ඒ තමයි ගෙදර ෆ්‍රිජ් එක නිසියාකාරව පිරිසිදුව පිළිවෙලට කොහොමද තියාගන්නේ කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඔයාලට පුළුවන් නම් පොඩි වෙලාවක් අරගෙන මාසෙට දවස් 2ක්වත් අඩුම තරමේ තමන්ගේ මේ ශීතකරණය පිරිසිදු කරගන්න. ඒකේ කල් පැවැත්මටත් ගොඩක් හොඳයි කියලා මම හිතනවා. ඔයාලා මේවට දාන ස්ටෝරේජ් බොක්ස් ඒ දේවල් ලොකු ගණන් දීලා ගන්න අවශ්‍ය නැහැ. ඔයාලා ගෙදරට ගේන එදිනෙදා ගේන අයිස්ක්‍රීම් කප්, එතකොට බටර් කප්, මී කිරි කප් ඒ දේවල් හොදලා තියාගෙන ඕගොල්ලන්ට මේව ඕගනයිස් කරගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් වතුර වලට විම් ලික්විඩ් ටිකක් එකතු කරලා තමයි ෆ්‍රිජ් එක ක්ලීන් කරගන්නේ. ඊට පස්සේ නැවතත් ඇල් අතුරෙන් පිරිසිදු කරගෙන මයික්‍රෝ ෆයිබර් ක්ලොත් එකකින් ඒක හොඳට වේලා ගන්නවා. ඔයාලට එළවලු පළතුරු ගබඩා කරන්න බොක්සස් නැති වුණාට සිප්ලොක් බෑග් වලිනුත් පුළුවන් මේ දේම කරගන්න. ෆ්‍රිජ් එකේ තියෙන ඩෝ සීල එකත් ඔයගොල්ලෝ නිතර පිරිසිදු කරලා තියාගන්න. නැත්නම් ඒකේ වටේ කළු පාටට බැඳෙනවා. ඒ වෙලාවට බ්‍රෂ් එකකින් වගේ ඔයගොල්ලන්ට ක්ලීන් කරගන්න පුළුවන්. ගොඩාක් ගෘහණියෝ පුරුදු වෙලා ඉන්නේ මස් මාළු එළවලු ගෙනාවහම ඒ උර පිටින්ම තමයි ෆ්‍රිජ් එකට දාන්නේ. ඉතින් ඒ දේවල් කරන්න එපා. එතකොට අපිට මේ හදිස්සියේ උදේකට උනත් උයන්න එළවලු පහේ තෝරගන්නත් හරි අමාරුයි. හැම උරේම ඇද ඇද ඉන්න වෙනවා. ඒ වගේම ගේන උර ඔක්කොම ෆ්‍රිජ් එක ඇතුළට දාලා අන්තිමට දන්නේ නැහැ ඔයගොල්ලෝ මොනවද ගෙනාපු එළවලු කියලාවත්. ඔයාලට පුළුවන් නම් පොඩි වෙලාවක් අරගෙන ඒ ගේන ආහාර වර්ග පිළිවෙලකට තියාගන්න බලන්න. සමහර අය ෆ්‍රිජ් එකට මැට් එකක් යූස් කරනවා. මම නම් තාම මැට් එකක් යූස් කරන්න හිතුවේ නැහැ. මොකද අපි නිතර ක්ලීන් කරනවා නම් ඒ දේවල් අපිරිසිදු වෙන එකක් නැහැ. මම දැන් මේ ඩ්‍රයි කරගත්තු ෆ්‍රිජ් එකේ ගෙදර තියෙන බරු ටික තියාගන්න තමයි හදන්නේ. මම යෝගට් චීස් වගේ දේවල් අසුරන්නේ මේ වගේ ප්ලාස්ටික් ට්‍රේ එකක. ගෙදරට කෑම බීම ගෙනාපුම ට්‍රේ එකක් තමයි ඒකත්. කරෝල ගෙනාවහමත් හාල් මැස්සෝ වල ඔලු කඩලා මං හොදන්න නැතුව තමයි ටිෂු එක දාලා මේ විදිහට තියන්නේ. අනිත් කරෝලත් කපලා හොදන්න නැතුව තමයි කන්ටේනර්ස් වල දාලා තියාගන්නේ. අද ගෙදර තිබ්බේ එළවලු කීපයක් විතරයි. මොකද මම මේ වීඩියෝ එක කරන්නේ සිකුරාදා දවසක. අපි සතියකට දෙකකට වගේ හරියන්න එළවලු මස් මාළු එකපාර ගේන්නේ. ඉතින් අද එළවලු ටිකයි ඔයගොල්ලන්ට පෙන්නන්න තියෙන්නේ. මේ විදිහේ ස්ටෝරේජ් බොක්ස් වල තමයි මම ගොඩාක් දේවල් දාලා තියන්නේ. මේ විදිහට පොල් කිරි එළවලු ಜಾති තියෙන බොක්සස් වල අඩිය පිහදාලා මේ විදිහට මම ෆ්‍රිජ් එකේ තියනවා. කේක් හදද්දී අවශ්‍ය කරන බඩුත් මම ෆ්‍රිජ් එකේම තමයි තියාගන්නේ. බබාලගේ වැඩත් එක්ක ගෙදර වැඩත් එක්ක මේ දේවල් පිරිසිදුව තියාගන්න ටිකක් අමාරුයි. ඉතින් උත්සාහ කළොත් බැරි වෙන්නේ නැහැ. මමත් පුළුවන් උපරිමයෙන් උත්සාහ කරනවා මේ හැමදේම පිරිසිදුව පිළිවෙලට තියාගන්න. මුලදී ටිකක් මේ දේවල් පිළිවෙල කරගන්න අමාරු වුණාට ටිකක් හුරු වුණාට පස්සේ මේ දේවල් ඉබේම කරගන්න ඕගොල්ලන්ට ආස හිතෙනවා. ඉතින් try කරලා බලන්න.
මේ විදිහට කරගත්තාම ඔයගොල්ලෝ වැඩ කොච්චර පහසු වෙනවද කියලා. පහළ කොටස වගේම ෆ්‍රීසර් කොටසත් මම අර විදිහටම ක්ලීන් කරගත්තා. ඊට පස්සේ මම ඒකට පොල්, අයිස්ක්‍රීම් වගේ දේවල් ස්ටෝර් කරලා තියෙනවා. අද මාළු විතරයි තියෙන්නේ. මොකද හෙට අපි බඩු ගේන දවස. සොසේජ් වගේක් ඉතුරු වෙලා තිබ්බා. ඒ ටිකත් මම බොක්ස් එකකට දාලා තියාගත්තා. ඒ වගේම ඉතුරු වෙච්ච රෝල්ස්, ෆිෂ් ෆින්ගර්ස් වගේ තිබ්බා. ඒවත් මම එක බොක්ස් එකකට දාලා තියාගත්තා. බබාලට හම්බ වෙච්ච ටොෆි චොකලට් වගේක් තිබ්බා. ඒවත් මම මේ විදිහේ බොටල් එකක දාලා ස්ටෝර් කරගත්තා. හකුරු ගෙනාවහමත් මම පොඩියට කඩපලා ෆ්‍රිජ් එකේ තමයි තියාගන්නේ. මේ තියෙන ඉතුරු වෙච්ච අයිසින් සුගර් ඒවත් මම ෆ්‍රිජ් එකේ දොරේ තමයි තියාගත්තේ. මේ තියෙන්නේ මම ෆ්‍රිජ් එකේ පිටත බිත්ති ක්ලීන් කරගන්න කෝලින් බොටල් එක. මේක රුපියල් 500 ගාණක් වගේ වෙන්නේ. ඕනම සුපර් මාකට් එකකින් ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් නම් මේක බෝතලයක් ගන්න. මොකද හොඳට ෆ්‍රිජ් එක ක්ලීන් වෙනවා මේකෙන්. ඊට පස්සේ මම මයික්‍රෝ ෆයිබර් ක්ලොත් එකකින් පිහදානවා. මේ විදිහටම ෆ්‍රිජ් එකේ උඩ කොටසත් ඔයගොල්ලෝ ක්ලීන් කරගන්න. මොකද ගොඩක් ගෙවල් වල ෆ්‍රිජ් එකේ උඩ කොටසේ දූවිලි බැඳිලා ඒවැ බඩු පුරවලා තියෙන්නේ. ඉතින් ඒ දේවල් මාසෙකට සැරයක්වත් ක්ලීන් කරනවා නම් ෆ්‍රිජ් එකේ කල්පවැත්මටත් ගොඩක් හොඳයි. ඉතින් ඔයාලට ඔයාලගේ ෆ්‍රිජ් එකත් පිරිසිදු කරගන්න පොඩි අයිඩියා එකක් ලැබෙන්න ඇති කියලා මං හිතනවා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ නරඹන්න තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්. Thank you.